කතා කරන්න යන්නේ හෝල් මන්ත් නොවල් එකක් ගැන. ඉතින් මේකේ නම තමයි ඔබ අතහැර නොයමි කියන හෝල්මන් නවල් එක. ඉතින් ඔයාලා ගොඩක්ම දෙනෙක් කැමති හෝල්මන් නවල්ස් කියවන්න. ඉතින් කොහොමද මේ නවල් එක ඔයාගේ ෆෝන් එකට PDF විදියට ඩවුන්ලෝඩ් කරගෙන, PDF වශයෙන් විදියට ඩවුන්ලෝඩ් කරගෙන කියවන්න කියලා තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් වැඩි කතා නැතුව මං ඔයාලට කියලා දෙන්නම් මේ නවල් එක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට කරන් තියෙන Google එක ඕපන් කරගන්න මේ විදියට ඕපන් කරගෙන මෙතන ebook Sinhala කියලා සර්ච් කරන, සර්ච් කරාට පස්සේ උඩින්ම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ලින්ක් එකක් Sinhala novel free download Sinhala novels කියලා. ඉතින් මේක උඩ එකපාරක් ක්ලික් කරන්න ඔයාලා ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මේගොල්ලන්ගේ වෙබ්සයිට් එකට යනවා, සිංහල ebook website එකට. ඉතින් ඔයාලට මේ විදියට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඉරි කෑලි තුනක්. ඒ ඉරි කෑලි තුන එකපාරක් ක්ලික් කරන, ක්ලික් කරලා කැටගරිස් වගයක් එනවා. කැටගරි වලින් ඔයා තෝරගන්න ඕන මෙතන හොරර්ස් කියන, හොරර් කියන තැන. ඉතින් ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න, ක්ලික් කරාට පස්සේ මේ විදියට හොල්මන් නවල්ස් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මෙතන next page කියලා එකක් තියෙනවා. ඉතින් next page වලට යන්න ඕන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට ගියාට පස්සේ ඔබ අතහැර නොයමු කියන මෙන්න මේ නවල් එක මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ෆයිල් එකේ සයිස් එක මෙන්න මේ විදියට. මේක MB එකක්වත් වෙන්නේ නෑ තාම. ඉතින් මේක ඔන්ලයින් රීඩ් කරගන්න පුළුවන්, ඒ වගේම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තප්පර 5ක් මෙතන ඉන්න ඕන, ප්ලීස් වේට් කියලා වැටෙනවා. ඉතින් මෙතන චෙක් here දෙන්න ඕන. අපි බලමු මෙතන චෙක් here දීලා අපි කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා අපේ ෆෝන් එකට. ඉතින් මෙතන ඩවුන්ලෝඩ් PDF කියලා බලා ගන්න පුළුවන්. ඉතින් බලවාට අපි නවල් එක ඩවුන්ලෝඩ් වෙලා ඉතින් අපි ඕපන් කරලා බලමු. Google Drive වලින් ඕපන් කරගන්නම් මං. ඉතින් මෙන්න මේ තියෙනවා මෙන්න නවල් එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක බලමු පේජ් තියෙනවා පිටු 17ක් තියෙනවා. ඉතින් ඔබ අතහැර නොයමි දිනුක හිරුෂා. ඉතින් මේ නවල් එක ඔයාලට ලේසියෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්, සිංහල ebooks.com website එකෙන්. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිත් කට්ටියන් බලන්න අනිවාර්යයෙන් ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝ බලන්න SN Geek Plus YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. අදට ගිහින් ඉන්න නැවත අලුත් වීඩියෝ හමු. සුබ දවසක්.